මගේ වයස දැන් අවුරුදු 47යි. බර අඩු කරගත්ත කිලෝ 10කින් විතර පහුගිය මාසේ. ආහාර විතරක් පාලනය කරලා. බර ඉසිලීම් ව්‍යායාම අද පටන් ගන්නෙ මාසෙකට පස්සේ. කිලෝ 100කින් ස්කොට්ස් පහේ සෙට් පහක් කරනවා. කිලෝ 100ට වැඩි උස්සන්න පුළුවන් කියලා හිතනවා, ඒත් එහෙම උස්සන්නේ නෑ. මොකද සන්ධි වල අද පවතින තත්ත්වය කොයි වගේද දන්නේ නෑනේ. වයසත් එක්ක අපි හරි පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් මම ආහාර පාලනය කියලා මහ අමුතු දේවල් කරේ නෑ. එතකොට මම කරේ අපිට පුරුදු ආහාරය බත් 80%ක් තියෙන විදිහට ආහාර වේල පාලනය කරලා ගත්ත එක. බෙන්ච් ප්‍රෙස් ව්‍යායාමය කරනකොටත් කිලෝ 100ක් පාවිච්චි කරනවා පහේ සෙට් පහකට. ඊට වැඩි උස්සන්න පුළුවන් කියලා දැනෙනවා. නමුත් අපි එහෙම කරන්න යන්නේ නෑ මේ වෙලාවේ. ඉතින් අර පොඩි කෙටල් බෙල් අරගෙන කරන බට්ට පයින් ව්‍යායාම. ඒ වගේ ඇඟ රවට්ට ගන්න එක්සර්සයිස් කරන්න පුරුදු වෙන්න එපා. වයසට යනකොට පොඩි ඩම්බෙල් අරගෙන එහෙට මෙහෙට ඇඹරෙන ඒවා, ඒව අතෑරලා දාන්න. ව්‍යායාම මධ්‍යස්ථානය තමයි ඔයාට සුදුසුම තැන. ඒ කියන්නේ ජිම් එකකට අනිවාර්යෙන් ගිහිල්ලා ව්‍යායාම කරන්න.